සුබ දවසක් වේවා ආදරණීය දුවේ පුතේ. 2025 උසස් පෙළ විභාගයේ බෞද්ධ ශිෂ්ටාචාරය විෂයට මුහුණ දෙන්න ඉන්න දුවා දරුවෙක් නම් ඔයාලට තමයි මේ පණිවිඩය. දුවේ පුතේ, ඔයගොල්ලන්ට ඔක්තෝබර් 27 ඉඳලා නොවැම්බර් 5 වෙනිදා දක්වා දවස් 10ක් එක දිගට සෙමිනාර් එකක් තියෙනවා. ඒ දවස් 10 කියලා කියන්නේ ළමයි ඔයාලගේ ජීවිතේ වෙනස් කරන දවස් 10 වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ සෙමිනාර් එකේ තියෙන විශේෂත්වය තමයි පුතේ ඔයාලට අවුරුදු 10ක පාස් පේපර්ස් කතා කරන, ඒ වගේම ඔයාලට පළාත් පේපර්ස් ටික කතා කරනවා. ඒ වගේම අනුමාන ප්‍රශ්න පත්‍ර 10ක් සාකච්ඡා කරනවා. ඒ වගේම අනුමාන ප්‍රශ්න පත්‍ර 10ක් ලියවනවා. ඒ වගේම ඔයාලට 12 13 විෂය නිර්දේශයට අදාළ ඔයාලට මග හැරිච්ච පාඩමක් තියෙනවා. ඔයාලට ඒකත් ආවරණය කරගන්න පුළුවන් මේ දවස් 10 සෙමිනාර් එකෙන්. ඔයාලට 12 13 විෂය නිර්දේශය සම්පූර්ණයෙන්ම ඔයාලට ඉතාම සරලව කෙටියෙන් ඔයාලට මතක් කරනවා මතක තියාගන්න පුළුවන් විදිහට. ඉතින් දුවේ පුතේ මේ දවස් 10 මාත් එක්ක එකතු වෙලා ඔයාලගේ ප්‍රතිඵලය උසස් කරගන්න. ඒ වගේම ඔයාලට ක්ලාස් එකට සම්බන්ධ වෙනවා නම් ඔයගොල්ලෝ 076 31 49 781 කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න ඔයාලගේ නම සහ ඇඩ්‍රස් එක සඳහන් කරලා. හරි පුතේ, එහෙනම් ඔයාලා ක්ලාස් එකට ජොයින් වෙන්න. ක්ලාස් එකට ජොයින් වෙලා එතනින් එහාට අපි වැඩ ටික කරගෙන යමු.